විසිවැනි සියවසා පාරම්භ කළේ දළ දේශීය නිෂ්පාතිතයෙන් කෘෂිකර්මයට 19.9% දායකත්වයක් ලබා දෙමින්වත් අද එය හරි අඩකට අඩු වෙනවා. වගානය සහන, පොහොර සහන ආධාරය හා බදු සහන මැද සිය පළදාව ඉහළ නංවා ගැනීමට ගොවියා වෙර දරුවත් එය සාර්ථක වුණේ දැයි ප්‍රශ්නාර්ථයක්. அப்ப இது மக்களுக்கு பாதிப்பும் வராது. ஆனால் விவசாயங்கள் அறுவடை செய்து கொண்டு நாங்கள் வேளாண்மட்டானால் ஏன்னா மற்ற பயிர்களில் நோய் தாக்கங்கள் மற்றது இது அரசாங்கம் நல்ல உதவி செய்யுமா இருந்தால் நாட்டுக்கு நல்ல வளமாக இதெல்லாம் கிடைக்கும். யூஸ் ஏவா மேவா அதண்ட புழுவான்னு ஏக மே கட்டி அதண்ண மே கெட்டலுவ மே உத்துரே தங்கராசர வகையம அப்ப தகுனே ஜீவத்தினவ ஏ புஞ்சி பண்டட எக்கசே பலப்பானோ ஏலிசா மே அயவேட்ட பேர கமன அப்பி මේ උතුරු පළාතට පමණක් සීමා කරන්න සූදානම් නැහැ. අපි සූදානම් මේ මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා ඒ දකුණේ වැසියනුත් මේ අයවැයෙන් බලාපොරොත්තු වෙන මොනවද කියලා රටට කියන්න. දකුණේ ගොවීන් සොයා අපි රජරටට ගමන් කරන්න සූදානම් වුණත් මැදවැච්චේදී මේ දැකපු දර්ශනය නිසා අපිට ඔවුන්ගේ ගැටලු මග දමා යාමේ හැකියාවක් තිබුණේ නැහැ. බොරසූරණ වැස්ස මැද්දේ වුණත් තමන්ට අයවැයෙන් කරගන්න ඕන දේවල් අපි ඉස්සරහා මේ ගොවීන් දිගහැරී කුංචි බලාපොරොත්තුවක් හෝ හිතේ දරාගෙන. පොරසාන ආධාරය මීටට වැඩි වෙනවා. කපුගඩු රෝගේ පැතිරලා යනවා. දේශීය පොහොර වර්ග නිෂ්පාදනය කරලා නිෂ්පාදන වලට ඉල්ලුමක් ඇති කරලා සහන දුන්නා නම් ගොඩක් හොඳයි කියලා මම හිතනවා. පීටික හරි මිලකට දී ගන්න ඕනේ. කෘෂි කර්මාන්තයේ ප්‍රශ්න පත්‍රයට උත්තර නොදී හැමදාමත් වගේ මේ ගොවි ජනපද අඳුරට ගියත් හිරු හෙටත් තවත් අලුත් ජීවිතයකට එළිය ලබා දෙනවා නොඅනුමානයි.